සුබ දවසක් හැමෝටම. අද අපි බලමු කාර් එකක මයිනර් සර්විස් එකක් කරගන්නේ කොහොමද කියලා. අද අපි ළඟ තියෙනවා 2008 Infinity Skyline coupe එකක්. මේක V6 engine එකක්. මේක engine size එක 3.7 litre V6, 330 horsepower, 7000 rpm, torque එක 270 torque එකක් තියෙනවා. මේක 60,000 කිලෝමීටර් සර්විස් එක තමයි අපි අද කරන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපි බලමු සර්විස් එක කොහොමද කරන්න කියලා. මේක ජපන් ඉම්පෝර්ටඩ් නිසා Infinity Skyline G37 එකක්. අපි මුලින්ම එයා ෆිල්ටර්ස් දෙක කන්ඩිෂන් කොහොමද කියලා චෙක් කරගමු. මේක V6 එන්ජින් එකක් ඉඳලා එයා ෆිල්ටර්ස් දෙකක් ඇවිත් තියෙනවා. මුලින්ම අපි එයා ෆිල්ටර්ස් දෙක කොහොමද කියලා බලමු. එයා ෆිල්ටර්ස් දෙක එච්චරම හොඳ නෑ. උනාට මම මේක චේන්ජ් කරන්න යන්නේ නෑ මේ වෙලාවේ. ඒකම අපි කූලන්ට් චෙක් එකක් කරගමු. කූලන්ට් වල කන්ඩිෂන් එක කොහොමද කියලා. සාමාන්‍යයෙන් අපි මයිනර් සර්විස් එකකදී කරන කූලන්ට් චෙක් එක, බ්‍රේක් ෆ්ලුයිඩ්, පවර් ස්ට්‍රීම් ෆ්ලුයිඩ්, වින්ඩ්ස්ක්‍රීන් වොෂර්, ඒ ටික ඔක්කොම සාමාන්‍ය විදියට අපි චෙක් කරගන්න එක කරගමු. එතනදී රේඩියේටර් එකේ කූලන්ට් එකට අපි මේ ස්ට්‍රිප් එක දාලා අපි බලනවා කොහොමද මේකේ කන්ඩිෂන් එක කියලා. ඒකෙදි මේක් ෂුවර් කරගන්න රේඩියේටර් කැප් එක අරිද්දි එන්ජින් එක කෝල්ඩ් තත්ත්වයට ඇවිත් තියෙනව නේද කියලා. ඒකම අපි දැන් බලමු බ්‍රේක් ෆ්ලුයිඩ් කන්ඩිෂන් එක කොහොමද කියලා. මම ඒකට බ්‍රේක් ෆ්ලුයිඩ් ටෙස්ට් එක පාවිච්චි කරනවා. අපි බ්‍රේක් ෆ්ලුයිඩ් බොටල් එකේ කැප් එක අරලා ඒක ඇතුලේ එතන තියෙන ෆිල්ටර් එක අයින් කරගෙන බ්‍රේක් ෆ්ලුයිඩ් එකට ටෙස්ටර් එක දාලා තප්පර කීපයක් ඉන්නකොට අපිට බ්‍රේක් ෆ්ලුයිඩ් අපේ තියෙන බ්‍රේක් ෆ්ලුයිඩ් එකේ කන්ඩිෂන් එක කොහොමද කියලා අපිට ඉන්ඩිකේට් කරලා පෙන්නනවා. මේක ග්‍රීන් ලයිට් එකෙන් පෙන්නන්නේ. ඒ කියන්නේ මේකේ බ්‍රේක් ෆ්ලුයිඩ් ප්‍රශ්නයක් නැහැ. හොඳ කන්ඩිෂන් එක තියෙනවා. ඒකෙන්ද අපි බ්‍රේක් ෆ්ලුයිඩ් චේන්ජ් එකකට යන්නේ නැහැ. දැන් අපිට තියෙන්නේ ඔයිල් ෆිල්ටර් චේන්ජ් කරගන්න. ඒකට අපි හොයිස්ට් එක පාවිච්චි කරලා වාහනේ උස්සගෙන යට ගාඩ් එක ගලව ගන්නවා. ඒකට 10 මිලිමීටර් 10 මිලිමීටර් සොකට් එක තමයි පාවිච්චි කරන්නේ. සම්ප් නට් එක ගලවගෙන ඔයිල් ඩ්‍රේන් එක කරගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. මේකේ සම්ප් නට් එක 14 මිලිමීටර් සම්ප් නට් එකක් ඇවිත් තියෙන්නේ. ඒකට 14 මිලිමීටර් සොකට් එක හරි ස්පැනර් එකක් හරි ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට මම ස්පැනර් එක පාවිච්චි කරනවා. 40 මිලිමීටර් ඩ්‍රේන් නට් එක ගලවගෙන ඔයිල් ටික ඩ්‍රේන් කරගන්න එක තමයි අපි දැන් කරන්න හදන්නේ. ඒකම ඔයගොල්ලන්ට පේනවා. එතනම ඔයිල් ෆිල්ටර් එක අපිට පේන්න තියෙනවා. ඒක හොඳ වාසියක්. මොකද මේක V6 එන්ජින් එකක් හින්දා එන්ජින් බේ එකේ ගොඩක් යාට ඉඩ නැහැ. ඇතුළට වෙන්න ඔයිල් ෆිල්ටර් එක ඇවිල්ලා තිබුණොත් ටිකක් කරදරයි ඔයිල් ෆිල්ටර් එක ගලව ගන්න. මේක ස්පින් ඔන් ඔයිල් ෆිල්ටර් එකක් තියෙන්නේ. ඒකින්ද ගොඩක් වෙලාවට ලේසි තැනක ඇවිත් තියෙනවා. ඒක හොඳ වාසියක් මේ එන්ජින් එකේ දකින්න තියෙන. ඒකම මේ ඔයිල් ෆිල්ටර් ගලව ගන්නකොට ඔයිල් ස්ප්‍රෙඩ් වෙන්නේ නැහැ. එන්ජින් එක වටේ හොඳ ලොකේෂන් එකක ඔයිල් ෆිල්ටර් එක ලොකේටඩ් කරලා තියෙනවා. ඒක ගොඩක් හොඳ වාසියක් විදියට මම දකිනවා මේ එන්ජින් එකේ. දැන් අපි ඔයිල් ෆිල්ටර් එක ගලව ගත්තා. දැන් අපිට ඔයිල් ෆිල්ටරෙන් ඩ්‍රේන් නට් එක තමයි දාගන්න තියෙන්නේ. මම ඒකට අලුත් ඩ්‍රේන් වොෂර් එකක් පාවිච්චි කරනවා. මොකද හැම සර්විස් එකකදීම අනිවාර්යෙන් ඔයිල් ෆිල්ටර් එකයි ඩ්‍රේන් වොෂර් එකයි මාරු වෙනවා. සමහරක් අය නම් ඒ වොෂර් එකම පාවිච්චි කරනවා. මම නරකමන් කරන්නේ වොෂර් එක මාරු කරන්න. ඔයිල් ලීක් වෙන්න පුළුවන් පරණ වොෂර් එක පාවිච්චි කරොත්. මේකට අපි පාවිච්චි කරනවා රයිකෝ 445 ඔයිල් ෆිල්ටර් එකක්. මේකට මුලින්ම උඩ ප්ලාස්ටික් කවරේ සීල් එක ගලවගෙන අයින් කරගෙන රබර් සීල් එක වටේට මම ග්‍රීස් ටිකක් පාවිච්චි කරනවා. මොකද මේ ඔයිල් ෆිල්ටර් එක හයි කරද්දී සීල් එක ඩැමේජ් වුණොත් එතනින් ඔයිල් ලීක් වෙන්න පුළුවන්. ඒකින්ද ඔයිල් ෆිල්ටර් එක හයි කරන්න කලින් රබර් සීල් එක වටේට ග්‍රීස් ටිකක් යූස් කරනවා. ඒක
ඔයිල් ලීක් වෙන්න තියෙන අවදානම නැති කරගන්න. මේකට අපි පාවිච්චි කරේ 5W30 එන්ජින් ඔයිල් එකක්. මේකට 5 ලීටර් කැපැසිටි එකක් මේ එන්ජින් එකේ තියෙනවා. 5W30 ෆුල් සින්තටික් ඔයිල් එකක් තමයි අපි යූස් කරේ. එන්ජින් එක ස්ටාර්ට් කරලා බලමු ඔයිල් ලෙවල් එක කොහොමද කියලා. ඒ සියලුම දේ පස්සේ අපිට අන්තිමට ඉතුරු උනේ ටයර් ප්‍රෙෂර් චෙක් කරගන්න කොහොමද කියලා. ටයර් ප්‍රෙෂර් මේ වාහනේට ඇවිත් තියෙනවා PSI 32. අපි ටයර් ප්‍රෙෂර් චෙක් කරගෙන සර්විස් එක මේ විදිහට ඉවර කරගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට සර්විස් එකක් කරගෙන නෝමල් චෙක් කරන්න ඕනි ටික චෙක් කරගෙන ඒ විදිහට සර්විස් එක අපි අවසන් කරගත්තා. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙනවා මේකට ඉන්ටේක් කෝල්ඩ් එයාර් ඉන්ටේක් පයිප් දෙකක් ෆිට කරන්න. ඒ වීඩියෝ එකත් එක්ක ඉස්සරහට අපි හම්බෙමු. එහෙනම් මගේ වීඩියෝ එක ගැලුවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා